how are you හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අපි එදා දවසේ කිව්වා වගේ අපි ස්ටාර්ට් කරා අපේ ජර්නි එක අලුත් ජර්නි එකක්. ඉතින් අලුත් තැනකට ඇවිල්ලා තියෙන අපි නම් මේ ප්ලේස් එකට ගොඩාක් සැරයක් විසිට් කරලා තියෙනවා. නමුත් අපි හිතුවා we thought of coming here. we thought of coming here. මේකේ අපේ ඇත්තටම මාරම ලස්සනයි, very beautiful නේද නංගි? මුලින්ම අපි ඉන්න තැන පොඩ්ඩක් කියමු. ඉන්න තැන සීතාවක බොටැනිකල් ගාඩන් එක. ඒ කියන්නේ අවිස්සාවේල නෙවෙයි. අවිස්සාවේල තමයි තියෙන්නේ මේ වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ කොළඹ ඩිස්ට්‍රික්ට්. yes. ඔව්. සීතාවක බොටැනිකල් ගාඩන් එකේ ඉන්නේ. ඉතින් ඇත්තටම අපි නිතරම එනවා. බට් මේ ප්ලේස් එක දැන් අපි හිතුවා අද පොඩ්ඩක් කට්ටියට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න කියලා නේ. මේක නම් ගොඩාක් කට්ටිය ඔල්රෙඩි ඒ කියන්නේ දැන්ටමත් දන්නවා. ඉතින් මේ කොළඹ පැත්තේ ඉන්න කට්ටිය මේ මොකද්ද මේ තැන කොහෙද කියලා දන්න මේ ප්ලේස් එක ගැන ඒගොල්ලෝ දන්නවා. හරිද? they are aware of it. නමුත් බට් අපි හිතුවා අපි ආපු තැන ගැන චුට්ටක් කට්ටියට මේක පෙන්වන්න ඕන කියලා, ෂෝ කරන්න ඕනේ කියලා. ඉතින් ඒකයි අද අපි මේක ලෙසන් එකක් නෙමෙයි, that already we have introduced our lesson series. මේ මොකද්ද මේ අපේ new lesson series එක හඳුන්වලා දීලා තිනවා නංගි. හඳුන්වලා දීලා තිනවා කියන්නේ ගිය සැරේ විදිහකින් කිව්වා මොකද්ද මේකෙන් කරන්නේ. අපි පුළුවන් තරම් මේ වගේ තැන් වලට ආවම මේ තැනේ තියෙන මේ හරි ලස්සන ඒ දර්ශන ඒ සීන්ස් ඔක්කොම ඔයගලන්ට පෙන්නනවා. අපි මේවා ෂූට් කරගන්නවා. බට් ඉංග්‍රීසි ඉගෙන ගන්න මොකද්ද අපි කරන්නේ නංගි? ඉංග්‍රීසි වර්ඩ්ස් යූස් කරනවා. ඒ කියන්නේ අපි කතා කරන ලැන්ග්වේජ් එකට අමතරව ඉංග්‍රීසි වර්ඩ්ස් යූස් කරලා ඒකෙන් ඔයාලට අලුත් වර්ඩ්ස් ටිකක් කියලා දෙනවා. අනිවාර්යයෙන්ම. ඉතින් අපි කරන්නේ අපි මේ සිංහල කතා කරනකොට ඒ ඇතුළට ඉංග්‍රීසි වර්ඩ්ස්, ඒ කියන්නේ most of the times අපි මේ වර්ඩ්ස් දානවා. ඉතින් ඒකෙන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මේක ඇක්ට් කරන්න ඕගොල්ලොත් මේක අපි වගේම කරන්න. කොහේ ගියත් wherever you go මේ ක්‍රමය අනුගමනය කරන්න. ඉතින් ඕක තමයි කියන්න තියෙන first day right. එහෙනම් අපි බලමු යන ගමන් කතා කරමු. ඉතින් මේක ඇත්තටම මේ වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ තියෙන ලස්සන තැනක්. ඉතින් මීට වැඩිය ලස්සන තැන් ඇති. නමුත් කියන්නේ වෙඩින් ෂූට්ස් ඔව් මෙතන ප්‍රී ෂූට්ස් වෙන්න පුළුවන්. වෙඩින් ඒවට ෆොටෝග්‍රැෆි, වීඩියෝග්‍රැෆි ගොඩාක් දේවල් මෙතන වෙනවා. ඉතින් ඕගොල්ලන්ට දැනටමත් පේනවා ඇති. ඇත්තටම ලස්සන තැනක්. මේකේ ගොඩක් උඩට ලොකු නෙමෙයි පොඩි හයික් එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට අර උඩ පේන තැනට නගින්න පුළුවන්. ඔව් උඩට අපිට යන්න පුළුවන්. නයිස් ජර්නි එකක් වෙයි. අපි ඉතින් මේ අපේ ජර්නි එක ස්ටාර්ට් කරේ at about 11:30 අන්න ඒ වගේ තමයි අපේ ජර්නි එක අපි ස්ටාර්ට් කළේ. අපි ස්ටාර්ට් කළේ පිළියන්දලින්. මේ බලන්න. ඉතින් අද ඇත්තටම රේනි ඩේ එකක්. අපේ ෆස්ට් වීඩියෝ එක අපි ෂූට් කරනකොටත් අපේ පැත්තත් මාරම රේනි සීසන් එකක්. මේ ඉතින් බලන්න හරි ලස්සනයි මේ දර්ශන. බලන්න වටේම ඔයගොල්ලන්ට පේනවා. ඉතින් හරිම ලස්සන තැනක්. ගොඩාක් කට්ටිය එන තැනක්. හැබැයි මේ ලීචර්ස් ලගෙන් පොඩ්ඩක් ලීචර්ස් ලගෙන් මේ කූඩල්ලෝ පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් සිකියුරිටි ඔෆිසර්ස්ලා කිව්වා අපිට be careful. ඒ කියන්නේ careful වෙන්න කියලා. මොකද රේනින් හින්දා due to heavy rains මේ කූඩල්ලෝ ඉන්නවා. ඒ කියන්නේ ලීචර්ස්ලා ඉන්නවා. හරි මේ බලන තැන හරි ලස්සන වතුර පොන්ස් මේක හදලා තියෙනවා. අපි හිතන්නේ මේවා හදලා තියෙන්නේ නමුත් ඒක ටිකක් ආටිෆිෂල් බට් හරි නැචරල් විදිහට තියෙන හැම දෙයක්ම. ඒ ඔයගොල්ලන්ට පේනවා බෝට්ස් තියෙනවා අර පැත්තේ. ට්‍රීස් අනිත් එක තමයි නංගි කියන්න ඕනේ අර මේ නංගිගේ වීඩියෝස් වලත් ඔල්රෙඩි මේක මෙන්ෂන් කරලා තියෙනවා. අපි කොහේ ගියත් තමන්ගේ දරුවත් එක්ක කොහේ ගියත් ඇත්තටම මේ බෝඩ්ස් කියවන්න. මේවල ගහලා තියෙන නෝටිස් බෝඩ්ස්. අපි පෙන්නන්න. හරි මෙන්න මේ බලන්නකෝ. හරි මෙන්න මේවා තමයි අපි ඉගෙන ගන්න ඕනේ. දැන් මෙතන තියෙන්නේ මොකද්ද? ජලයට බැසීමෙන් වළකින්න. රයිට්? ඒක ටැමිල් වලින් මෙන්ෂන් කරලා තියෙන. ඒ වගේම ඉංග්‍රීසි වලින් තියෙනවා. අපි ඉංග්‍රීසි වලින් කියන හින්දා මේකේ තියෙන please don't enter into the water. හරි? මෙන්න මේවා නංගි අනිවාර්යයෙන්ම කියවන්න ඕනේ. හරි? කොහේ ගියත් මෙන්න මේවා තමන්ගේ දරුවන්ට එන්න පුළුවන්, තමන් වෙන්න පුළුවන්. මේවා කියවන්න. please don't enter into the water. right? ඉතින් මේ වගේ ඒවා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න. මේ මොනවා හරි දෙයක් ඔයගොල්ලෝ නෝටිස් එකක් දැක්කොත් in English read it. අනිත් එක capture it. ඒක ෂූට් කරගන්න පුළුවන් නම්, ඒ කියන්නේ පොඩි ෆොටෝ එකක් ගහගන්න ඒවා කලෙක්ට් කරගෙන when you go home ඒ කියන්නේ ඔයගොල්ලෝ ගෙදර ගියාම ඒවා ස්ටඩි කරන්න. ඉතින් ඒවා ස්ටඩි කරොත් ඇත්තටම ලොකු
knowledge එකක් අපිට ගන්න පුළුවන්. අපි ඉස්සරහට යන ගමන් තව කතා කරමු. මේක ලෙසන් එකක් විදිහට ඒ කියන්නේ අපි දෙයක් උගන්වන ගමන් තමයි අපි මේ වීඩියෝ එක ෂූට් කරන්නේ. that we are teaching a lesson. හරි lesson එක තමයි මොකද්ද? නංගි words. අලුත් words උගන්වනවා. මේවා දන්නම words නමුත් මේ විදිහට use කරන්න. හරිද? try to use it as you can. දන්න විදිහට පුළුවන් විදිහට මේවා use කරන්න. එතකොට තමන්ටත් මේ විදිහට act කරලා මේ විදිහට රඟපාලා කොහේ ගියත් තමන්ට පුළුවන් විදිහට ඉංග්‍රීසි කතා කරන්න. මුලින්ම අර සිංහල වචන කියන ගමන් ඉංග්‍රීසි වචන වැඩිපුර දාන්න. කොහොමම කරලා දන්නේම නැතුව ඉංග්‍රීසි විතරක් දවසක් කතා කරා. ඉතින් ඒක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඔන්න දැන් ලස්සන තැනකට අපි ආවා. හරි ස්ලිපරි. ගොඩක් ස්ලිපරි. අපිට මෙහෙට එන්න 1.5 වගේ නේ 1.5 hours වගේ ගියේ. ඉතින් පැයකමාරක් ඒ වගේ ආසන්න කාලයක් ගියේ. කොළඹ ඉඳන් එනකොට ඇත්තටම මේ කොළඹ ඉඳන් එනකොට කියන්නේ අපි ආ පිළියන්දල ඉඳන්. ඒ වගේ ටයිම් එකක් ගියේ. ඉතින් ඒ වගේ ටයිම් එකක් තමයි ජර්නි එක උනේ. අපි කියන්නේ අපි ස්ටාර්ට් කරේ පිළියන්දල ඩෙස්ටිනේෂන් එක උනේ කොහෙද? සීතාවක බොටැනිකල් ගාඩන් එක. ඉතින් මේ හරියට කියන්නේ පුවක් පිටිය කියලා කියනවා. අපි ඉස්සාවේල්ල ටවුන් එකේ තමයි තියෙන්නේ. හරි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා හරි ලස්සනයි. හරි ලස්සන තැනක්. ඉතින් පේනවා ගොඩක් මේවට එන අද නම් හැබැයි ක්‍රවුඩ් එක අඩුයි. ගොඩක් අඩුයි නැත්තම් මේ වගේ ප්ලේසස් ෆුල් වෙනවා. කියන්නේ සාමාන්‍ය පොය ඩේස් ඒ වගේම හොලිඩේස් ඒ වගේ දැන් දවස් ආවහම මේවා ඇත්තටම ෆුල් වෙනවා. මෙතන ලස්සන බ්‍රිජ් එකක්. මේක ඔල්රෙඩි මේක කන්ස්ට්‍රක්ට් කරලා තියෙන්නේ කොන්ක්‍රීට් වලින්. කොන්ක්‍රීට් මේවා අයන්. ඉතින් මේවා සමහරක් කෙනෙකුට හිතන්න පුළුවන් මේ අපි පොෂ් වෙන්න යනවද? ඇයි මේ වගේ දේවල් කරන්නේ නැහැ? මේ වගේ දේවල් අපි ඉන්ට්‍රොඩියුස් කරන්නේ මේ වගේ මෙතඩ්ස් මේ වගේ ටෙක්නික්ස් අපි යූස් කරන්නේ අපි ඉන්ට්‍රොඩියුස් කරන්නේ ඇයි නංගි? අලුත් words කියලා දෙන්න අලුත් ඉංග්‍රීසි ස්පීක් කරන්න අලුත් මෙතඩ්ස් කියලා දෙන්න තමයි අපි මේ වගේ දේවල් වලට ඉන්ට්‍රොඩියුස් කරන්නේ. කියන්නේ ඕගොල්ලෝ මේවා ඇක්ට් කරන්න. නැතුව අපි මේවා ඉන්ට්‍රොඩියුස් කරලා දැන් ඕගොල්ලෝ ගිහිල්ලා කාවත් ඉන්කන්වීනියන්ස් කරන්න. ඒ කියන්නේ අපහසුතාවයටපත් කරන්න එපා. දන්නේ නැති කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරනවත් එහෙම දේවල් නෙමෙයි. but you try කරන්න. keep trying. මේ වගේ තැන් වලට ආවහම තියෙන බෝඩ්ස් රීඩ් කරන්න, ඉංග්‍රීසි වලින් තියෙන දේවල් මේවා ඇක්ට් කරන්න, හැමදේම කරන්න. හරි. එකම දේ කියවනවා කියලා හිතෙන්නත් පුළුවන් but අපි මේ කරන්නේ මොනවා හරි දෙයක් ඔයගොල්ලන්ට ටීච් කරන්න. ස්ලිපර් ඩීපියා ෆොල්ලා. හරි. මේක අද මම හිතන්නේ ක්ලීන් කරනවා. ගොඩක් තැන් අපිට ඇහෙනවා ඒගොල්ලෝ රෙනොවේට් කරනවා. ඊට පස්සේ ක්ලීනින් ඒ වගේම ගොඩක් කට්ටිය ඒ කියන්නේ වෝටරින් මේ පැලවලට ප්ලාන්ට්ස් වලට ඒගොල්ලෝ වෝටර් කරනවා. ඒ වගේම තව මොනවද නම් අපිට පේන තියෙන දේවල් මල් ලස්සන ෆ්ලවර්. අතරම මෙතන ක්ලීනර්ස්ලා ඉන්නවා වටේ. ඉන්නවා අර පැත්තේ they are cutting grass. ඊට පස්සේ ඇතත් අපිට පේනවා security guardsලා ඉන්නවා. ඒ කියන්නේ officersලා ඉන්නවා. දැන් අපිට පේනවා අරහින් ඒක තමයි ගොඩක් කට්ටිය කියන විදිහට කොළඹ district එකේ the tallest mountain කියලා. හරි කොඩි කන්ද කියලා කියන්නේ. හරි. මේවා හරිද වැරදිද දන්නේ නැහැ. නමුත් මේවා මේ ඉන්න කට්ටියකින් අපි අහුවාම කියන දේවල් very serious ගන්න එපා. ඇතරම නංගි මේ මොකද කියන්න තියෙන්නේ දැන් සාමාන්‍ය අපේ children ලා ගත්තත් ඒ වගේම අපේ මම හිතන්නේ ගොඩක් අය විසිට් කරනවා එක ප්ලේසස් වලට. හරි. ඒ කියන්නේ මේ වගේ ප්ලේසස් වලට විතරක් නෙවෙයි එක ප්ලේසස් වලට. හැබැයි people think මෙන්න මෙහෙම දෙයක් ඒගොල්ලෝ හිතනවා. we don't have vehicles. අපිට වාහන නැහැ. අපිට මේ වගේ තැන් වලට එන්න විදිහක් නැහැ. but Tamanට තියෙන ෆුඩ් බයික් එකක් නා. ෆුඩ් බයික් එකකින් හරි එන්න. මේකදී නංගි ඇඩ්වයිස් කරන්නකෝ මිනිස්සුන්ට. ඒ කියන්නේ අපේ මේ වීඩියෝස් බලන viewers-ලට අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලට කොහොමද මේ වගේ තැන් වලට එන්නේ Tamanට තියෙන විදිහට? ඇඩ්වයිස් කරන්න කියන්නේ මෙහෙමයි කියන්නේ දැන් ඇත්තටම අපේ ලංකාවේ සිටුේෂන් එකත් එක්ක ටිකක් ඩිෆිකල්ට් තමයි. ඒක අපිටත් ෆීල් වෙනවා හොඳටම. but අපි කියන්නේ පුළුවන් විදිහට කියන්නේ මේ වගේ ඒරියා එකක් වෙන්න ඕනේ නැහැ. ඔව්. අමනේ shopping කරන්න ගියත් මොන දෙයකට වුණත් කොහෙට හරි ගෙදරින් එළියට ගියාට පස්සේ ඉතින් ඒ වගේ වෙලාවට යූස් කරන්න ඕන words දාන්න දේවල් එළියට දාන්න. අනිත් ඇඩ්වයිස් එක තමයි නංගි මෙන්න මේක. මම අර ඉස්සෙල්ලා කිව්වා මට ඒක කන්ටිනියු කරන්න බැරි වුණා. නංගි වෙනම ස්ටෝරි එකක් ස්ටාර්ට් කරා. වෙනම දෙයක් ඇඩ්වයිස් කරන්න ගත්තා. ඇඩ්වයිස් එක තමයි තමන් පුළුවන් තරම් ලයිෆ් එක එන්ජොයි කරන්න. but ලංකාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක අපිට එන්ජොයි කරන්න තියා. දැන් මේ දවස්වල ක්‍රයි කරන්නවත් බෑ, අඬන්නවත් බෑ. මොකද the price of fuel
ඉන්ධනවල ඒ කියන්නේ තෙල් වල ගණන් not only fuel yes everything කෙරෝසින් ඔය බැලුවොත් price of food ඒ හැම දෙයක්ම දැන් ගෑස් වෙනුවට යූස් කරන ඔය කෙරෝසින් වගේ යූස් කරන කට්ටිය yes එතකොට එයාලටවත් ඒක ඇත්තටම සර්වයිව් වෙන්න බෑ දැන් මේ තියෙන ප්‍රයිස් හයික් එකත් එක්ක. තමන්ට තියෙන විදිහට මේ වගේ තැන් වලට ඇවිල්ලා එන්ජොයි කරන්න. තමන්ගේ ළමයි එක්කන් එන්න බයික් එකේ හරි කමන්නේ. හැබැයි හරි පරිස්සමෙන් be careful. දැන් මේව ස්ලිපරි වෙන්න පුළුවන් රේනි ඩේස් වල travel කරනකොට අපි ගොඩක් travel කරනවා මොටෝ බයික් එකේ. අපි මොටර් සයිකල්ස් වල travel කරනකොට අපි ඒව පුළුවන් තරම් precautions ඒ කියන්නේ අපි පුළුවන් තරම් මේ අපි ප්‍රොටෙක්ෂන් එක ගැන හිතන්න ඕනේ කන්සිඩර් කරන්න ඕනේ. මේකේ උඩට ලස්සනට යන්න already they have built the road construct කරලා තියෙනවා හරි ලස්සනට. ඔයගොල්ලන්ට ඕන නම් if you want ඔයගොල්ලන්ට මේ rent එකට ගන්න පුළුවන්. මේකේ තියෙනවා මේ electronic කර පොඩි buses වගේ දේවල්. චූටි මේ vehicles තියෙනවා. ඉතින් ඒවා rent එකට ගන්න පුළුවන්. අරගෙන ඒකකින් යන්න පුළුවන්. right බලන්න මෙන්න ආපහු ඉංග්ලිෂ් හොඳට කියවන්න පුළුවන් තැනකට ආව සීතාවක තෙත් කලාපීය උද්භිත උද්‍යානයේ සීතාවක වෙට් zone botanic gardens මේක botanical කියන්නත් පුළුවන්. ඉතින් මේකේ ගොඩාක් දේවල් තියෙනවා අපිට ඉගෙන ගන්න පුළුවන් පොඩි කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන්. මේ හැම එකක්ම ඉංග්‍රීසි වලින් තියෙනවා.